ඔවුන් මිහිතලේ සැබෑ අයිතිකරුවන්. ගිනි බටේට බිලිවෙන්න ඕන ජීවිත නෙවෙයි. ඔයා දන්නවද? ඔවුන්ගේ ලේ සෙලවෙද්දී, ඔවුන් නැද වැටෙද්දී මිහිතලේ කම්පා වෙනවා. ඔවුන් කවදාවත් ගම්මැතුනේ නැහැ. මිනිස්සු තමන්ගේ නිජ බිමට අනවසරෙන් ආවම පරණ පුරුදු ඉවට ඔවුන්ට අයිති කැලෑව හොයාගෙන ආවා විතරයි. ඒක ඔවුන්ගේ වරද නෙමෙයි. කිරිබිබි ඉන්න කිරි දරුවන්ව සත්තු උද්‍යානයට දෙන රටක්. ගජමුතු හොයන්න දල ඇතුන් බිම දාන රටක්. හැබැයි ගණපති වඳින රටක්. දළදාව වඩම්මන ඇතුට වදින රටක්. ඒ කාලේ මිනිස්සුන්ට පුළුවන් වුණා නම් ඇයි අපිට බැරේ? දැන් ඒ සත්තුන්ව රැකගන්න බරණ රේවතා පනාමුරේ ඇත්රාජා දලපෝට්ටුවා බාතිය මේ කවුරුත් අද නැහැ. මහායතා කාවන්තිස්ස ඔහු අනතුරේ කෝ ඔහුව සුරකින්න වැඩපිළිවෙලක්. ගෙනියවි බලපත්‍ර අහෝසි කරන්න බැරි ඇයි? ප්‍රධානතම හේතුව අලියතුන් ඩොලර් ගේන නිහඬදායකයන්. අලියතුන්ගේ ඝනත්වය 7000කට අඩුයි. ඔවුන්ගෙනොත් 6%ක් පමණයි. දල ඇතුන් ඉන්නේ. සහජීවනයෙන් ජීවත් වෙන්නයි ක්‍රමයක් ඕනේ. නැතුව සමූල ඝාතනය නෙවෙයි. ඔබ දන්නවද? මීමැස්සන්ට බයයි අලියතුන්. උත්සාහ කරන්න නැත්තේ ඇයි? ඒ වගේ ආරක්ෂිත ක්‍රම දකුණු අප්‍රිකාවේ ගජමුතු ව්‍යාපාර හේතුවෙන් මිය යන දල ඇතුන් නිසා වර්තමානයේ ඉපදෙන ඇත්පටව දල නැතුවයි ඉපදෙන්නේ. ලංකාවෙත් එහෙම වෙයිද? අමතක කරන්න එපා. ආසියාවේ ලස්සන මලියතුන් ඉන්නේ අපිට. සංචාරක කර්මාන්තයේ හදවතයි යවුන්. අවසානයට මෙහෙම කියන්නම්. සුබහ දාමට මිනිස්සු අයිති. සුබහ දාම මිනිසුන්ට අයිති නෑ. දලය නිසා නම් මරන්නේ. දල නැතුවම සනුවරේ ඉපදෙන්න. වෛරය නිසා නම් මරන්නේ. පුණ්‍ය භූමිය කියන මේ රටේ නොයිපදෙන්න. හඬ නිහඬ ඔවුන් වෙනුවෙන් හඬ නගන්න. අලියතුන් දකින අවසන් පරම්පරාව නොවන්නට ඔවුන් ආරක්ෂා කරගන්න. ඔබ තීරණය කරන්න. නිහඬව සිට ඝාතනයන්ට සහාය වෙනවද? නැත්නම් සුබහ දාමේ අපූර්වතම නිර්මාණය වෙනුවෙන් පෙනී සිටිනවාද කියලා.